Hi guys, මං පවනි. මේ මගේ පළවෙනි YouTube vlog එක. මං ගියේ බණ්ඩාරවෙල පොරවගල විව් පොයින්ට් එක බලන්න. ඒක හරිම ලස්සන තැනක්. එහෙනම් අපි ගිහිල්ලම බලමු ඒක කොච්චර ලස්සන තැනක්ද කියලා. හයි, අපි දැන් ඉන්නේ බදුල්ල දිස්ත්‍රික්කේ බණ්ඩාරවෙල කොට්ටාශේ පොරවගල සංචාරක නැරඹුම් මධ්‍යස්ථානයේ. ඔයාලට එහා පැත්තෙන් මගේ එහා පැත්තෙන් පේන්නේ බණ්ඩාරවෙල. පොරවගල විව් පොයින්ට් එක තියෙන්නේ බණ්ඩාරවෙල ටවුන් එකේ ඉඳලා විනාඩි 20ක විතර දුරින්. මේ විව් පොයින්ට් එකට මුළු බණ්ඩාරවෙල ටවුන් එකම හරිම ලස්සනට පේනවා. ඒ විතරක් නෙවෙයි, කුඹල්වෙල මහමෙව්නා අසපුවත් මේ විව් පොයින්ට් එකට ඈතට හරිම ලස්සනට පේනවා. මටත් මේ ගමන යන්න හම්බ වුණේ හරිම හම්බයකින්. මං ගොඩක් ආදරය කරන මගේ යාළුවෙක් ඉන්නවා හල්දුම්මුල්ලේ. මං එයාලගේ ගෙදර ගිය වෙලාවක එයා තමයි සජෙස්ට් කරේ අපි යන් කියලා පොරවගල විව් පොයින්ට් එක බලන්න. ඒ වෙනකන් මමත් ගිහින් තිබුණේ නැහැ මේ පොරවගල විව් පොයින්ට් එකට. ඒ විතරක් නෙවෙයි, මං අහලා තිබුණෙත් නෑ මෙහෙම ලස්සන තැනක් තියෙනවා කියලා. මේ ඉන්නේ මගේ යාළුවා ෂෙරින් අක්කා. හරිම නිස්කලංක පරිසරයක්. තද අව්වක් පායලා තිබුණට රස්නයක් නම් දැනුනෙම නෑ. හිතට මාරම නිදහසක් දැනුණා. පරිසරය විඳින්න, ලස්සන ෆොටෝස් ගන්න මෙතන නියම තැනක්. ඔයාලත් පොරවගල විව් පොයින්ට් එකට ඇවිත් බලන්න. ආයෙම මේ වගේ වීඩියෝ එකක් අරන් මං ඔයාලව බලන්න ඉක්මනින්ම එන්නම්. එතකල් මේ වීඩියෝ එකට ලයික් කරලා, කමෙන්ට් කරලා, ෂෙයා කරලා මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි!